හරි ඉතින් මෙන්න මෙතන ඔයගොල්ලෝ Galxe Task දැන් කරද්දී අලුතෙන්ම Galxe Task කරද්දී මෙයාලගේ මේන්ටේන් එකක් එහෙම යනවා. ඒ වගේම මෙයාලගේ බ්ලොක්චේන් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. එතකොට මෙයාලගේ අලුත් ටෝකන් එකක් ඇවිල්ලා තියෙනවා. එතකොට මේ ටෝකන් එකෙන් තමයි අපි gas fee අනම්ම නම් මේ Galxe Task වලට දෙන්න ඕන. එතකොට ඔයගොල්ලන්ට මේ ටාස්ක් එක කම්ප්ලීට් කරන්න යද්දී ඔයගොල්ලන්ට පෙන්නයි මෙන්න මේ විදිහට මේක ක්ලේම් කරන්න යද්දී ඔයගොල්ලන්ට පෙන්නයි මේ විදිහට ක්ලේම් ෆේල් කියලා හෝ එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මෙතන මේක ක්ලේම් කරන්න යද්දී ඔයගොල්ලන්ට මෙතනින් පෙන්නයි මම අර කලින් ස්ක්‍රීන්ෂොට් එකේ කලින් ඔයගොල්ලන්ට පෙන්නපු විදිහට ගෑස් ෆී එක මෙන්න මේ විදිහට නෑ කියලා G token වලින් මෙන්න මේ G token වලින් ගෑස් ෆී එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒක කොහොමද ගන්න කියලා තමයි අද කතා කරන්නේ. හරි සමහර වෙලාවට ඔයගොල්ලන්ට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් වෙයි ඔයගොල්ලෝගේ ක්ලේම් කරන්න යද්දී මේ විදිහට බැජ් එක තියෙනවා G token බැජ් එක. එතකොට ඒ බැජ් එක තියෙනවා නම් එහෙනම් බලා ගන්න පුළුවන් වුණොත් ඒ වගේ අනිවාර්යෙන් ඒ G token ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා. හරි. හරි ඔයගොල්ලන්ට මේක ක්‍රම දෙකක් ගන්න තියෙනවා. ඔයගොල්ලන්ට මෙන්න මෙතන G token කියලා බලා ගන්න පුළුවන්. අන්න ඒ G token එකෙන් මෙන්න මෙතන bridge කියන එකට යන්න. bridge කියන එකට ගියන්ද bridge කියන එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ මෙතන wallet එක කනෙක්ට් කරන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට amount එක දාන්න පුළුවන්. අවශ්‍ය G token ප්‍රමාණය මෙතනින් select කරන්න තියෙන්නේ. මෙතන G token එක select කරලා ඊට පස්සේ මෙන්න මෙතන fee එක යනවා. එතකොට යන ප්‍රමාණය මෙන්න මෙතනින් පෙන්නනවා. එතකොට ඔයගොල්ලන්ට මේක කරගන්න පුළුවන්. හැබැයි Ethereum එකේ විතරයි මේක තියෙන්නේ. Ethereum විතරයි තියෙන්නේ. එතකොට මේක කරන්න අඩුම Ethereum තියෙන්න ඕන ඔයගොල්ලන්ගේ wallet එකේ. ඒකට ඩොලර් 3ක් වගේ අඩුම 3ක් 4ක් වගේ යනවා. හරි. එතකොට ඊට අමතරව මේකේ Ethereum network එකේ ගොඩක් fee වැඩි කියලා දන්නවනේ. ඒක නිසා අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේක claim කරන්න එද්දී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන claim කරන්න ගියාම මෙන්න මෙතන buy G කියලා G token එක buy කරගන්න පුළුවන්. මේ link එකෙන් ගියාම ඔයගොල්ලන්ට මෙන්න මෙතන website එක බලා ගන්න පුළුවන්. මේ website එකේ wallet එක connect කරන්න ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන network එක select කරන්න පුළුවන්. මෙන්න මෙතන මම select කරගන්නවා. අනිත් ඒවාත් ඕන select කරගන්න පුළුවන්. මේ විදිහට select කරලා මෙතන ඔයාලගේ coin එකක් තියෙන coin එකක් මෙතන පෙන්නයි. එතකොට ඒ coin එක මෙතනින් select කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන amount එකක් දාන්න පුළුවන්. දැන් මේ token එකේ ඉඳන් මේ G token වලට convert වෙන එක වෙන්නේ exchange කරගන්න පුළුවන්. මම මේ විදිහට දාගන්නවා. මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් හම්බෙන G token ප්‍රමාණය. හරි මේ විදිහට ඔයගොල්ලන්ට මෙතන G token 84ක් හම්බ වෙනවා කියලා මෙතන තියෙනවා. හරි එතකොට මෙතන fee එකත් පොඩි ගාණක් fee එක යන්නේ. එතකොට මෙතන මේ විදිහට රිවිව් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් හම්බෙන ප්‍රමාණය මෙන්න මෙතනින්. ඊට පස්සේ start කියන එක දීලා මෙතන continue දෙනවා. continue දුන්නාට පස්සේ ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන prepare transaction කියලා තියෙනවා. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන wallet එකෙන් sign in වෙන්න තියෙනවා. ඔයගොල්ලෝ wallet එකේ මෙතන click කරගන්න. හරි ඊට පස්සේ මෙතන මේක confirm වෙයි. හරි මෙතන waiting කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන time එකක් යනවා ඔයගොල්ලන්ට. හරි මේක complete. ඊට පස්සේ මේක transaction එක ඔයගොල්ලන්ට add වෙනවා. හරි මෙතන තියෙන්නේ ඔයගොල්ලන්ට in processing තියෙනවා. මේක ටික වෙලා වගේ හරියයි. ඊට පස්සේ මේත් එක්කම ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මෙතන දැන් chain එක මාරු කරගන්න පුළුවන් මේ විදිහට. මම මෙතන Gravity Alpha Mainnet එකට මාරු වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන token එක බලා ගන්න පුළුවන්. token 86ක් ඇවිල්ලා තියෙනවා කියලා මෙතන පේනවා. හරි ඊට පස්සේ අපි බලමු මේක මෙතනින් complete කරගන්න. මෙතන මේක claim කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට. දැන් ඔයගොල්ලන්ට මෙතන G token මෙන්න මෙතන G token වලින් තමයි කැපෙන්නේ. මෙතන confirm දෙන්න. හරි ඔය විදිහට ඔයගොල්ලන්ට මේක claim කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන claim වෙනවා. ඊට පස්සේ අපි තව එකක් බලමු. මේකත් claim කරලා. හරි ඒකෙත් wallet එකේ open වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් G token මේ විදිහට confirm කරන්න තියෙන්නේ. ඒකෙත් ඔය විදිහට claim කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට. මෙන්න මේ විදිහට මේවා claim කරගන්න පුළුවන් wallet එකේ G token තියෙන නිසා. හරි අතරම මේ G token ඔයගොල්ලන්ට මේ exchange වලින් මම මෙතන තියෙන exchange වලින් ගන්න පුළුවන්. හැබැයි මේ වගේ ගන්නවා නම් ඔයගොල්ලෝ මේ තාම මේකේ mainnet එක add කරලා නැහැ මේ exchange වලට. Ethereum network එකට තමයි එන්නේ. එතකොට මෙන්න මේ main alpha mainnet එකට ඔයගොල්ලන්ට add කරගන්න වෙනවා. ඒක නිසා ඒ වගේ exchange වලින් අරන් වැඩක් නැහැ. ඒක නිසා ඔයගොල්ලන්ට මෙන්න මේ bridge එක use කරන්න වෙන්නේ. මේ bridge එක තමයි use කරන්න වෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ gravity chain එකට තමයි මේ token ටික එන්නේ. ඒක නිසා මේ bridge එකෙන්ම ඔයගොල්ලෝ ගන්නවා නම් හොඳයි. නැත්නම් ඔයගොල්ලන්ට මේ bridge එකනොත් ගන්න පුළුවන්. මේකේ fee එක ටිකක් වැඩි සහ amount එක ඕන. මේකෙන් අඩුවෙන් ඔයගොල්ලන්ට ඕන තියෙන coin එකකින් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේකේ එකපාර coin ටිකක් අරන් තියාගන්න ඩොලර් 2ක 3ක වගේ ඒ හොන්තරම ඇති. ඔයගොල්ලන්ට පොඩි fee එකක් තමයි යන්නේ එක ටාක්ස් එකකදී. එතකොට ටිකක් වැඩිපුර ඔයගොල්ලෝ අරන් තියාගන්න මේ token